සුබ දවසක්. ඔන්න අපි අදත් වීඩියෝ එකකින් ගොල්ලෝ ගාවට ආවා. අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ චේන් එකක් ඇඩ්ජස්ට් කරන විදිය. සාමාන්‍ය ඕනම බයිසිකල් චේන් එකක් ඔයගොල්ලන්ට ගෙදරින් ඉඳන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ගාව රෝදයක් ගලවන්න ආවද තියනවා කියන්නේ චේන් එකක් ඇඩ්ජස්ට් කරන්න ආවද අනිවාර්යයෙන්ම තියෙනවා. ඒකට මේකට අවශ්‍ය වෙන්නේ වැඩිපුර ෂිෆ්ටර් එකක් විතරයි. ෂිෆ්ටර් එකක් හරි සාමාන්‍යයෙන් ඇඩ්ජස්ට් කරගෙන ගලවන්න පුළුවන් යතුරක් ආවුදයක්. ඉතින් අපි එහෙනම් චේන් එක ඇඩ්ජස්ට් කරන තැනට යන්. අපි මින් ඉදිරියටත් ඔයගොල්ලෝගේ අපේ වීඩියෝ බලා ගන්න ඕන නම් අපි subscribe කරලා bell icon එක දාලා තියාගන්න. එතකොට අපි දාන අලුත් වීඩියෝ ඒ වගේම අපිට කමෙන්ට් එකක් දාන්න ඔයගොල්ලන්ට මොන හරි ඉදිරියේදී වීඩියෝ එකක් අපෙන් ඕන නම් like එකක් දාලා share කරලා අපි ඉතින් ඉදිරියට අරන් යන්න කියලා තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. දැන් මේ කියන්නේ චේන් එක. හරිද? දැන් අපි මේ චේන් කේස් එක ගාවලා තියෙන්නේ ඔයාලට මේ පෙන්වන්න ඕන නිසා සාමාන්‍යයෙන් චේන් කේස් එකෙන් මෙන්න මේ වගේ රවුමක්. මේ රවුමෙන් තමයි ඔයාලට චේන් එක බුරුල්ද නැද්ද කියලා බලා ගන්න වෙන්නේ. දැන් මේ චේන් එක බුරුල් මේකේ මේ. එතකොට දැන් මේ චේන් එක ඇඩ්ජස්ට් කරන්න මෙහෙම ඉස්සල්ලාම මේ චේන් එකට ඔයිල් ටිකක් අපි දා ගන්න ඕන. මොකද ඉස්සල්ලාම ඔයිල් දාන්නේ දැන් ගොඩක් කට්ටිය චේන් එක ඇඩ්ජස්ට් කරලා ඔයිල් දාන්නේ. හරිද? චේන් එක ඇඩ්ජස්ට් කරලා ඔයිල් දැම්මහම වෙන්නේ චේන් එක දැන් අපි ගානට ඇඩ්ජස්ට් කරනවා චේන් එක ඔයිල් නැතුව කර වෙලා තියෙන්නේ. එතකොට අපි චේන් එකට ඔයිල් දාලා ඉවරලා ඇඩ්ජස්ට් කරලා ඉවරනාට පස්සේ ඔයිල් දැම්මහම වෙන්නේ ආයෙ චේන් එක බුරුල් වෙනවා. එතකොට ඒක හරියන වැඩක් නෙමෙයි. එතකොට ආයෙ ඔයාලා ටික දවසින් ඇඩ්ජස්ට් කරගන්න වෙනවා. ඉස්සෙල්ලා චේන් එකට ඔයිල් දා ගන්නවා. දැන් චේන් එක බුරුල් වෙලා තියෙන්නේ. අපි ඊට පස්සේ රෝදේ නට් ටික බුරුල් කරගමු. ඉස්සෙල්ලාම රෝදේ ඇක්සල් එකේ නට් එක බුරුල් කරගන්න ඕනේ. මේ තියෙන රෝදේ ඇක්සල් එකේ නට් එක. ඒක ගොඩක් බුරුල් ගන්න ඕනේ නැහැ. වට එකමාරක් දෙයක් බුරුල් කරගන්නවා. ඊට පස්සේ මෙහා පැත්තේ මේ තියෙන ස්පොකට් එකේ නට් එක. ඒකෙන් තමයි චේන් එක අල්ලගෙන තියෙන්නේ හිර කරගෙන ඉන්නේ. පස්සට එන්න දෙන්න. මේක මම ෂිෆ්ටර් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයගොල්ලෝ ගාවත් මේකක් තියෙයි කියලා හිතනවා. මෙහෙම උඩ අතට බුරුල් කරගන්නවා. ඒකත් ඔය ගානට බුරුල් කරගත්තාම ඇති. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති කට්ට ටිකක් තියෙනවා මේ. චේන් එකේ ඇඩ්ජස්ට් වෙන කට්ට ප්‍රමාණය මේකේ තියෙන්නේ. ඉස්සරහින් ඉඳන් හරි පිටිපස්සේ හරි ඉඳන් හරි ඔයාලා මේක මතක තියාගන්න ඕන. මොකද එතකොට තමයි මේක දෙපැත්තේ රෝදේ බැලන්ස් එක පවතින්නේ. නැත්තම් මේක දැන් ඔයා මේ පැත්තෙන් ඇඩ්ජස්ට් කරනවා එහා පැත්තෙන් ඇඩ්ජස්ට් කරන්නේ. එතකොට වෙන්නේ රෝදේ පැත්තට යන්නේ. ඒක ටයර් එක ගෙවීමක් සිදු වෙනවා. එක එක ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. එතකොට අපි ඉස්සෙල්ලා මේක මේ පැත්තෙන් චේන් එක ඇඩ්ජස්ට් කරගමු හරි ගන්නට. මේකට 13 යතුරක් නට්ටයක් තියෙන 13 යතුරක් අරගෙන එවෙලෙන් චේන් එක ඇඩ්ජස්ට් කරනවා. මේක ගොඩක් හිර වෙන්න ඇඩ්ජස්ට් කරන්නේ නැහැ චේන් එක උනත්. රෝදේ නට් එක හිර කරද්දි ස්පොකට් එකේ නට් එක හිර කරද්දි සාමාන්‍ය ප්‍රමාණයක් හිර වෙනවා චේන් එක. සාමාන්‍ය අතේ ගන්නට තමයි මේක හිර වෙන්න ඕන චේන් එක. ඇඟිල්ලේ පොඩි